ඔයාව අයිබෝන් කියලා පිළිගන්නවා අදත් මගේ YouTube channel එකට. අද මම ඔයගොල්ලන්ට ගෙනලා තියෙන්නේ Adobe Photoshop software එක download කරගන්න විදිය හරියටම. ඒකින්ද මේ වීඩියෝ එක පොඩ්ඩක්වත් skip කරන්න තු බලන්න. මොකද මේක skip කරොත් ඔයාට මේක step එකක් මගේ හැරෙන්න පුළුවන්. එතකොට ඔයාගේ installation එක මොකක් හරි ප්‍රශ්නයක් එන්න පුළුවන්. ඒකින්ද මේක පොඩ්ඩක්වත් skip කරන්න තු බලන්න. අනිවාර්යයෙන්ම මගේ channel එක subscribe කරලා එකතු වෙන්න. හරි. අපි වීඩියෝ පටන් ගමු. මම දැන් download කරන්න දිනා Adobe Photoshop software එක ඔයගොල්ලන්ට පේන ඇති. මම දැන් මේක උඩ double click කරලා මේක open කරගන්නවා. මේක download කරන link එක ඕන නම් මම පල්ලෙහා comment section එකේ pin කරලා තියන්නම්. ඔයගොල්ලන්ට ගිහිල්ලා ඒකෙන් download කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේක open කරගත්තට පස්සේ බලා ගන්න පුළුවන්. මේකේ තියෙනවා මේ setup කියලා මේකක් තියෙනවා. මේක තමයි application එක. මම ඒක උඩ double click කරගන්නවා. හරි ඊට පස්සේ අපිට බලන්න පුළුවන් අපේ Adobe Photoshop installer කියලා පොඩි pop up එකක window එකක් open වුණා. මේකේ අපිට language එකයි location එක තෝරන්න දෙනවා. මම location එක default දීලා language එකට English දෙනවා. ඊට පස්සේ මෙතන යට තියෙන continue කියලා button එක. ඔයගොල්ලෝ ඒක දෙන්න. හරි අපිට මේකේ installation එකක් කරන බලාගන්න පුළුවන්. අපිට මේකට ටිකක් වෙලා ඉන්න වෙයි. අපි දැන් බලාගෙන ඉමු මේක install වෙනකම්. ආයෙත් මතක් කරනවා යාළුවනේ ඔයගොල්ලෝ තාමත් මගේ channel subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම මේ වීඩියෝ එක වටිනවා කියලා හිතෙනවා නම් තව කෙනෙක්ට දැනගන්න share කරන්න නැත්නම් කරන්න එපා. ඒ වගේම like button එක උදාන්න. මේකේ link එක මම comment section එකේ pin කරලා තියන්නම්. මේක මට website එකෙන් download කරන විදිය දැන් දාන්න බෑ. මොකද මේ YouTube එකෙන් ඒක අයින් කරන්න කියනවා. මම එකපාරකුත් දැම්මා ඒක අයින් කරන්න කියලා මට warning message එකක් ආවා. මේකයි මම දැම්මේ නැත්තේ. මම comment section එකේ pin කරලා තියන්නම්. එහෙම නැත්නම් අපේ Facebook page එකට ගිහිල්ලා ගන්න පුළුවන්. ඒකේ මම post එකක් දාලා තියන්නම්. ඒකේ link එක මම description එකේ දාන්නම් Facebook link එක. හරි යාළුවනේ. අපිට පේනවා දැන් මේක install වෙනවා. ඕගොල්ලෝගේ system requirements ඕන නම් මම පල්ලෙහා comment section එකේ දාලා තියන්නම්. Adobe Photoshop වල system requirements හරි අපිට බලන්න මේක install complete කරලා තිනවා. මම මෙතන close කියලා පොඩි මේකක් තියෙන එක click කරන්න. හරි friends දැන් අපිට මෙතන window එකේ පෙන්නන්නේ නැහැ අපේ Adobe Photoshop software එක. ඒකින්ද අපි search bar එකට යන්න ඕනේ. search bar එකට ගිහිල්ලා Photoshop කියලා search කරගන්න. හරි. එතකොට අපිට බලාගන්න පුළුවන් Photoshop software එක පෙන්නනවා. මේක මම pin to star දීලා pin to star එකයි pin to taskbar එකයි දෙන්නම්. හරි. ඊට පස්සේ මම දැන් මෙතන open කියලා තියනවා. ඒක open කරන්න. හරි. අපිට බලාගන්න පුළුවන් Photoshop software එක open වෙනවා. හරි friends අපිට බලන්න පුළුවන් අපි Photoshop software එක අපි සාර්ථකව download කරගත්තා. එහෙනම් යාළුවනේ අදට මම ගෙනල්ලා තියෙන වීඩියෝ එක මෙතනින් ඉවර වෙනවා. ඔයගොල්ලෝ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම පල්ලෙහා තියෙන notification button එකත් enable කරලා තියාගන්න. ඒක තමයි වීඩියෝ එකක් දාපු ක්ෂණයක ඔයගොල්ලෝ දැනගන්නත් පුළුවන්. අනිවාර්යෙන් මේ වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් දැනගෙන share කරන්නත්. මේකේ ඔයගොල්ලෝ මොකක් හරි ගැටලුවක් આવත් අනිවාර්යෙන් comment කරන්න තමත කරන්න එපා. ආයෙ තවත් දවසක අලුත් වීඩියෝ එකකින් හම්බෙන්න බලාපොරොත්තු වෙයි. අදට මම ඔයගොල්ලෝගෙන් සමු ගන්නවා. ඔයගොල්ලන්ට සුබ දවසක්.